එක්කම පැනලා ගියපු උන් ඇති පරිවාසයක. මගේ යාළුවෝ සෙට් එක හදවතේ බොක්කේ බොක්ක වුණා දෙන්න ඉන්නේ උන් ඉන්නේ හදවතේ. අර්ථ කතා එපා උඹට මං දෙන්නම් චරිත කතා. රටාවකට පද්ද පද්ද උඩින් ගියා සුමන ලතා. අපිත් එක්ක එකට හිටපු කොල්ලෝ ගොඩක් දුරස් වෙලා හිතා දන්න ඇවිත් එකේ තියෙන හිතත් කඩලා ගියා. පෙර වැරදිත් මතක් වුණා ඇඟේ මයිල් කෙලින් වුණා. රැපක් ගාලා නිකන් ඉද්දි තවත් එකෙක් පොරක් වුණා. බරපන්තියේ මල්ලිලාට මේවා රියල් වදන් වුණා. කෙනි මායි එකට ඉන්නේ වෙනස් වෙන්නේ නෑනේ පුතා. ආදරේට සින්දු ලියලා දාන්න එපා වංගු. හිප් හොප් ගැන් අපි වත්තේගම සින්දු. උඹට මගේ දැනුම නෑ තියෙන්නේ උඹට බින්දු. ඒකයි බං බය නැතුව මං කියන්නේ මේ සින්දු. එක කෙල්ලයි යාළුවාට ඒකිත් බං ගොඩක් වෙනස්. හිතාගන්න බෑ මේ එකට හිටපු වෙලා දුර. කෙල්ලෝ පස්සේ යන්න එපා ආදරේ හිටපන් අම්මට. හොඳම යාළුවා කවුරුත් නෙමෙයි මට මගේම තාත්තම. හිතාගන්න බෑ මේ ජීවිතේ හරිම වෙනස්. දුප්පත්කම තදින් දැනුණ ගමනාන්තේ වල. මාළුවෝ බං ඉන්නේ කොහොම වතුර නැතුව විලක්. අනේ දෙවියනේ වතුර පිරුණු කලේ අඩිය හිලක්. කර්මය ආසිය පෙද රාශිය අතේ තිය මීවද ඒක තමයි වාසිය. මගේ සාක්කුවේ තමයි මේ කාසිය. කර්මය හැමටම බල දෙනවා වගේ. කර්මය ආසිය පෙද රාශිය අතේ තිය මීවද ඒක තමයි වාසිය. මගේ සාක්කුවේ තමයි මේ කාසිය. කර්මය හැමටම බල දෙනවා වගේ. කප්පරාදුත් නැති පොඩි කාමර බිත්ති හතරට කොටු වෙලා ලිව්වේ මම මේ සිද්ධි. කොහොමද දරන් ඉන්නේ ජීවිතේ මෙහෙම වෙද්දි? දිවට කොහොමත් තුරුයි සම්බොලි බතු ගැවෙද්දි. බල්ලෝ උඩු බුරද්දි ඈතින් එන්නේ අවතාරේ. කවුද ටෝක් දාලා කේස් දාන්නේ මගේ පාරේ? දුකක් වේදනාවක් මචං මේ සංසාරේ. කවුරු මොනවා කිව්වත් අයියා වජ වෙන්න ඕන හැම වාරේ. ඉස්සර ගහට බිව්වේ පිලේ ඉඳන් සීනි දාලා අල්ලට. කවුද මුලින් යන්න කැමති වෙන්නේ මාත් එක්ක දල්ලට? මග දිගට වැඩ කරලා වුණොත් යවන්නේ පල්ලට. උඹලගේ ඩිස් වැඩක් නෑ මං එව්වා දාන්නේ. අවධානෙද ඉල්ලන්නේ අඩි හයට වලලන්නේ. කණු ගානක් ගණන් කරලා වැටේලා උන් සලකන්නේ. ඇයි බ්‍රෝ උඹ ඇඹරෙන්නේ? කියවන්නද පොඩි බැන්දේ? සීට්ටුවට ඔට්ටු දාලා පෙරදුනාම චොර වෙන්නේ. කර්මය ආසිය වේද රාශිය අත තිය මීවද ඒක තමයි වාසිය. මගේ සාක්කුවේ තමයි මේ කාසිය. කර්මය හැමටම බල දෙනවා වගේ. කර්මය ආසිය වේද රාශිය අත තිය මීවද ඒක තමයි වාසිය. මගේ සාක්කුවේ තමයි මේ කාසිය. කර්මය ආසිය වේද රාශිය ආදරේ කෙල්ලන් කලාවට රැප් නම් උඹ කලාවට කොල්ල නම් අපන්ගේ හිතවල කාට දිගුතර ප්‍රශ්නය ඇතිව වහට තාම දිව ඇදෙනවා කිරියොත් රහට. යෝ හිප් හොප් ගෑන් මොකද වෙන්නේ? ෆ්‍රී ස්ටයිල් ෂෙනි ඕ එස් එන් ආ කර්මය ආසිය බෙද රාශිය අද තිය මීවද ඒක තමයි වාසිය. මගේ සාක්කුවේ තමයි මේ කාසිය. කර්මය හැමටම පල දෙනවා කිය. කර්මය ආසිය බෙද රාශිය අද තිය මීවද ඒක තමයි වාසිය. මගේ සාක්කුවේ තමයි මේ කාසිය. කර්මය හැමටම පල දෙනවා. කර්මය ආසිය බෙද රාශිය අද තිය මීවද ඒක තමයි වාසිය. මගේ සාක්කුවේ තමයි මේ කාසිය. කර්මය හැමටම පල දෙනවා කිය. කර්මය ආසිය බෙද රාශිය අද තිය මීවද ඒක තමයි වාසිය. මගේ සාක්කුවේ තමයි මේ කාසිය. කර්මය හැමටම පල දෙනවා කිය. කර්මය ආසිය බෙද රාශිය අද තිය මීවද ඒක තමයි වාසිය. මගේ සාක්කුවේ තමයි මේ කාසිය. කර්මය හැමටම පල දෙනවා කිය. යෝ.